දවස්වල හැමතැනම අඹ තියෙනවා. ඇති වෙන්න අඹ තියෙනවා. මමත් හරි ආසයි අඹ කන්න. ඉතින් මං හිතුවා ඔයගලන්ට මේ අද ඩෙසර්ට් එකක් පෙන්නන්නම් කියලා. ඉක්මන් ලේසි ಜಾති 3-4යි ඕනේ. ලොකු කරදර වෙන්න බේක් කරන්න එහෙම මොනක්වත් නැහැ. මැංගෝ මූස් එකක්. බලමු ඕන දේවල්. අඹ ඕනේ. මං අද අරන් තියෙන්නේ ඇල්ෆොන්සෝ එක. ඔයගොල්ලෝ කැමති අඹ එකක් ගන්න. අර කොහු තියෙන අඹ තිබ්බොත් චුට්ටක් කරදර වෙන්න වෙනවා. හැබැයි ඒකත් නරක නැහැ. හොඳ පැණි රස අඹ එකක් තෝරගන්න. අමු එපා. හොඳටම බෙරි වෙන්න ඉදුණත් ඒත් කමක් නැහැ. වැඩි හොඳයි පැණි රස වැඩි වෙන්න. අඹ, සීනි, ජෙලටින්, වතුර ජෙලටින් එක කලවම් කරන්න. විපින් ක්‍රීම් හෝ ඩබල් ක්‍රීම්. දෙහි ගෙඩියක්. මේ ටික තමයි ඕන වෙන්නේ. අපි බලමු ඉස්සෙල්ලාම මොනවද කරන්න කියලා. ඉස්සෙල්ලම ජෙලටින් ටික බ්ලූම් වෙන්න දාගන්න. ඒ කියන්නේ වතුරට දාලා ඒක පොඩ්ඩක් පෙඟෙන්න තියන්න ඕන. ඊට පස්සේ ඒක අපි දිය කරලා ගමු. ජෙලටින් වතුර මේස හැඳි 3කට ජෙලටින් තේ හැඳි 1/2 කපලා මේ විදිහට මේක මෙහෙම පොඩ්ඩක් මේකේ හොඳට ඉහින්න. අර එක ගුලියට දාන්න එපා. මේක අපි ටිකක් වෙලා තියමු අනිත් දේවල් කරනකම්. අඹ එක කපා ගන්න ඕනේ ඊට පස්සේ. අඹ අපිට මැංගෝ පියුරේ ඕනේ. සමහරක් වෙලාවට මේ අඹ හොයාගන්න නැත්නම් කෑන් පියුරේ තියෙනවා. එහෙම නැත්නම් අඹ කෑන් එකකින් අරගෙන පියුරේ කරලා ගන්නත් පුළුවන්. මම අද මේ ෆ්‍රෙෂ් අඹ ගන්නවා. ග්‍රෑම් 250ක් විතර ඕනේ. සාමාන්‍යයෙන් මේ වගේ ලොකු අඹ ගෙඩියක් ග්‍රෑම් 250ක් වගේ වෙනවා හිටිනවා. අපි බලමු කොහොමද මේක කපලා කොච්චරක් වෙයිද කියලා. මම පොඩ්ඩක් පොඩි කෑලි වලට කපා ගන්නවා. එතකොට ලේසි පියුරේ කරගන්න. අපි දැන් මේක කිරා ගමු. මම ඉස්සෙල්ලා කිව්වා 250ක් කියලා ග්‍රෑම්. 250ක් නෙමෙයි 300ක් 325ක් විතර ගන්න. මම ඇයි කියලා කියන්න. මෙතන 325ක් විතර තියෙනවා. මම කිව්වේ සාමාන්‍ය ලොකු අඹ ගෙඩියක ඒ වගේ ප්‍රමාණෙ තියෙනවා. මම මේක 350 කරන්න තව පොඩි කෑල්ලක් දානවා. හරි. දැන් අපි මේක බීට් කරගන්න. කියන්නේ පියුරේ කරගන්න ඕන. බාමික්ස් එකකින් හරි ඔයගොල්ලෝ බ්ලෙන්ඩර් එකට දාලා බ්ලෙන්ඩ් කරත් කමක් නැහැ. අපි දැන් මේක පියුරේ කරගමු. මේකටම මේ සීනිත් දාගමු. සීනි මේස හැඳි 3ක් ඕනේ. ඔයගොල්ලෝ අඹ ගෙඩිය ගොඩක්ම පැණි රස නම් සීනි දාන ප්‍රමාණය ඇඩ්ජස්ට් කරගන්න. සාමාන්‍යයෙන් 3ක් විතර තිබ්බොත් ඇති. සමහරක් විතර අඹ ගෙඩිය තරම් රස නැත්නම් 4ක් විතර දාගන්න. මේක මං හෑන්ඩ් බීටර් එකකින් මේව කරගන්නවා. ඔයගොල්ලෝ ඕනනම් බ්ලෙන්ඩර් එකේ දාන්න මේ පවර් ස්ටික් එක ගන්න නැත්නම්. මේකටම මං කිව්වා දෙහි ගෙඩියක් ඕන වෙනවා කියලා. මේ දෙහි ගෙඩියේ හොඳට පොඩි කරලා ඉවර වෙලා මේකේ රයින්ඩ් එක, ඒ කියන්නේ පොත්තෙන් පොඩ්ඩක් ග්‍රේට් කරලා අයින් කරගන්න ඕනේ. ගොඩාක් තද කරලා ග්‍රේට් කරන්න එපා. මේකේ හීනිම පැත්ත අරගෙන මෙහෙම ලාවට පොත්තේ චුට්ටක් එන්න ඕනේ. මේ zest එක ගන්න විතරයි ඕනේ. ගොඩක් තද කරලා ගොරෝසුවට ග්‍රේට් කරන්න එපා.
අපිට තේ හැඳි කාලක් විතර වගේ තමයි ඕනේ ඇත්තට. ඊටත් අඩු වුණාට කමක් නැහැ. මේ දෙහි ගෙඩියම මේකෙන් බෑයක් එක භාගයක් ජූස් අරගන්න. මේකත් මේකටම මිල්ක ගන්න. මේක තව ටිකක් පල්ප් කරගන්න. සීනි ටික ඔක්කොම හොඳටම දිය වෙනකම් මේක බීට් කරගන්න. හරි මේ දැන් අපේ මැංගෝ පල්ප් එකත් හරි. ඒ අතරදී මේ ජෙලටින් එක අපි අර බ්ලූම් වෙන්න කියලා තිබ්බේ ඒක මයික්‍රෝවේව් එකේ දාලා තප්පර 10න් 10ට රත් කරගන්න. කියන්නේ තප්පර 10ක් දාන්න රත් කරලා මේක පොඩ්ඩක් හැඳි ගන්න. ආයි තප්පර 10ක් දාන්න. ඒ වගේ 30ක් දාන්න. කොහමරි මේ ජෙලටින් ටික දිය වෙනකන්. මේ ජෙලටින් එකක් දැන් මෙහෙම දිය කරගත්තා. මේක පොඩ්ඩක් නිවෙන්න තියන්න. රස්නෙට ගෙලිම දාගන්න එපා. මේ ජෙලටින් එක ටිකක් නිවුනන් පස්සේ මේ මැංගෝ පල්ප් එකට මික්ස් කරගන්න. මේක හොඳට කලවම් කරගන්න. නැත්නම් ජෙලටින් කැටි කැටි තියෙයි. මේක මිනිත්තු 15ක් විතර ෆ්‍රිජ් එකේ තියාගන්න චුට්ටක් කූල් වෙන්න. මොකද නැත්නම් අපි මේක කරන්නේ ඊගාවට ක්‍රීම් වලට මික්ස් කරනවා. ක්‍රීම් එක හොඳටම කූල් වෙලා තියෙන්නේ. මේක පොඩ්ඩක් හරි රස්නයක් තිබ්බොත් අර ජෙලටින් වල ඊට පස්සේ ක්‍රීම් එක ෆ්ලැට් වෙනවා. ඒක කූල් වෙන අතරදී මම මේ අඹ ගෙඩියේ පොඩි කෑල්ලක් මේක garnish එකකට මම මේ ලෑස්ති කරන්නේ. මේ විදිහට පෙත්තක් කපලා මේක අපි පොඩි කොටු කපා ගමු. මේක පැත්තකට අපි අයින් කරලා තියාගමු. ඒක තවත් කූල් වෙනකන් අපි ක්‍රීම් ටික බීට් කරගමු. මේකට ක්‍රීම් මම කිව්වා විපින් ක්‍රීම් හරි ෆුල් ඩබල් ක්‍රීම් සිංගල් ක්‍රීම් ගන්න එපා විප් වෙන්නේ නැහැ. ග්‍රෑම් 125ක් ඕනේ මම මේ ගත්ත ප්‍රමාණයට. බෝල් එක හොඳටම සුද්ධ වෙන්න ඕනේ. හොඳටම ඩ්‍රයි වෙලා තියෙන්න ඕන. කිසිම දෙයක් තියෙන්න එපා. බීට් කරන මේ පැඩල්ස් දෙකත් ඒ විදිහටම තියෙන්න ඕන. ක්‍රීම් එක හොඳට කූල් වෙලා තියෙන්න ඕන. ග්‍රෑම් 125ක්. මං විස්ක් එකෙන් වද්ද ගන්නවා. මේක හොඳට මතක තියාගන්න හොඳට කූල් වෙන්න තියෙන්න ඕන. මේ වගේ විස්ක් එක හැම වෙලාවෙම මෙහෙම උඩට අදින්න මෙහෙම තියාගෙන කරන්න එපා. ඒක අදහස ඒරියේට් වෙන්න ඕන මේක. ටිකක් වෙලා වද්දන්න වෙනවා. ඔයගොල්ලන්ට පේනවා මේක දැන් ටිකක් තික් වෙනවා. මේක ඕවර් බීට් කරන්නත් එපා. එහෙම වුණොත් වෙන්නේ ක්‍රීම් එක වෙන් වෙනවා. දැන් මේ පේනනේ ක්‍රීම් එක බීට් වෙලා මේ පීක් වෙන්නේ ඒ ගානට ආවම ඇති. ඕන්ට වැඩි බීට් කරන්න එපා. මේකට අපි අර ගාගත්ත ලෙමන් zest ටික දාගන්නවා. මේක පොඩ්ඩයි ඒ උනාට වෙනසක් වෙනවා ෆ්ලේවර් එකේ. මේකෙන් මම කිව්වා ග්‍රෑම් 300ක් විතර ගන්න 300 325ක් විතර ගන්න කියලා. මේක දැන් මේකත් හොඳට කූල් වෙලා තියෙන්නේ. මම මට අවශ්‍ය වෙන්නේ මෙතනට 250යි. ඉතුරු ටික මම ඉතුරු කරගන්නවා මේකේ. මේක දැන් ආයි බීට් කරන්න එපා. මේක ෆෝල්ඩ් කරගන්න. මෙහෙම. බීට් කරොත් වෙන්නේ අර ක්‍රීම් එක බීට් කරලා ඒකේ අර එකහුවෙච්ච උලන් ටික ඔක්කොම ආයි ෆ්ලැට් වෙලා වැඩක් නැහැ එතකොට. මේක එතරම්ම පැණි රසත් නැහැ. ඒ නිසා මේ ගොඩක් අය කන්න කැමතියි. හරි. දැන් මේක මික්ස් වෙලා තියෙන්නේ. මේක අපි ඔයගොල්ලෝ ලොකු ඩිෂ් එකකට දානවා නම් ලොකු ඩිෂ් එකකට දාගෙන සර්ව් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඉන්ඩිවිජුවල් බෝල්ස් වලට දාන්න පුළුවන්. මම අද මේ ග්ලාස් එකක් ගත්තා. මේකට
මේ ප්‍රමාණයෙන් සර්විංස් මේ වගේ ග්ලාසස් 4ක් විතර ගන්න පුළුවන්. මේක පොඩ්ඩක් ලෙවල් කරන්න. වටේ ක්ලීන් කරන්න මොනක්වත් තියෙන්න එපා. මේක පොඩ්ඩක් වෙලා ෆ්‍රිජ් එකේ තියන්න චුට්ටක් සෙට් වෙනකන්. ඊට පස්සේ මම කියන්නම් ඔයගලන්ට මොකද කරන්න කියලා. ඒක ටිකක් කූල් වුණාන් පස්සේ අපි ඒක උඩට මේ ඉතුරු කරගත්ත මැංගෝ පල්ප් ටික මෙහෙම දාගන්නවා. ග්ලාස් එකේ වටේට ලස්සනට පේන්න මේ වගේ සෙට් කරගන්න. මේකත් ඊට පස්සේ ටිකක් වෙලා කූල් වෙන්න දෙන්න. මේක උඩ චුට්ටක් සෙට් වෙනවා. මේකෙත් ජෙලටින් තියෙන නිසා. මේ තියෙන දැන් ඒ විදිහට කූල් කරලා සෙට් කරගත්ත එකක් මම. මේක උඩට අපි මේ අඹ කපාගත්ත ඒවා පොඩ්ඩක් garnish එකක් හැටියට දාමු. ඕගොල්ලොන්ට වෙන පොඩ්ඩක් ෆ්ලේවර් එක වෙනස් කරගන්න ඕන නම් මේකටම මිංචි ෆ්‍රෙෂ් මිංචි කොළ චුට්ටක් හීනියට කපලා මේ උඩට දාන අඹ කෑලි ටිකත් එක්ක මික්ස් කරන්න. ගොඩක්ම දාන්න ඕනේ නැහැ. ටිකක් දාගන්න උඩ සර්ෆස් එක වැහෙන්න මේ විදිහට. මේ අපේ මැංගෝ මූස් එක. මගේ ප්‍රෝග්‍රෑම් එක ඔයගලන්ට ප්‍රයෝජනයක් වුණා නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න.